හරි හැමෝටම අයිබෝන්. එතකොට අද අපි ගැම්මට කෙමිස්ට්‍රි තුලින් ගෙනාවේ ළමයිනේ මේ ඕගොල්ලන්ට විභාගයේදී හම්බ වෙන ද්‍රවාංක තාපාංක සංසන්දනය කරන්න පුළුවන් ලේසිම විදියක් ගැන කියලා දෙන්න තමයි දැන් මම හදන්නේ. හරිද? මේක මම මගේ ක්ලාස් වල තියරි ක්ලාස් වල රිවිෂන් ක්ලාස් වල ළමයිට මම පැහැදිලිව කියලා දීලා තිනවා. එතකොට ඒ රිවිෂන් ක්ලාස් වල කියලා දුන්නේ කෙටිකමේම තමයි ඕගොල්ලන්ටත් කියලා දෙන්නේ. හරිද? හරි. මුලින්ම කියන්න ඕනේ මේක ගොඩක්ම අපි පාවිච්චි කරන්නේ සහසංයුජ සංයෝගවල පවතින ද්‍රවාංක තාපාංක සංසන්දනය කිරීම සඳහා තමයි අපි පාවිච්චි කරන්නේ. අයිනික සංයෝගවල ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් අයිනික සංයෝගයක ද්‍රවාංක තාපාංක වැඩි වෙන්නේ ඒගොල්ලන්ගේ තියෙන දැලිස් ශක්තිය. නැත්නම් අයිනික දැලිසේ තියෙන බබලතාවය වැඩි වෙනකොට තමයි ද්‍රවාංක තාපාංක වැඩි වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ මතක තියාගන්න අයිනික සංයෝග දෙකක් සංසන්දනය කරන්න ආවොත් ඒ අයිනික සංයෝගයේ පවතින අයනවල අයිනික සංයෝගයේ පවතින අයනවල පුෂ්ටික ආරෝපණ ඝනත්වය වැඩි වෙනකොට ඒගොල්ලන්ගේ දැලිස් ශක්තිය වැඩි වෙනවා. දැලිස් ශක්තිය වැඩි වෙනකොට මොකද වෙන්නේ? දැලිස් ගොඩක් ප්‍රබල වෙලා ඒගොල්ලන්ගේ ද්‍රවාංක තාපාංක වැඩි වෙනවා. හරිද? ඒකත් මතක තියාගන්න. හරි. දැන් අපේ වැඩේට එමුකෝ. එතකොට මෙතනදී මම ඔයගොල්ලන්ට කියලා දෙන සරල ක්‍රමේදී මම පියවර 3ක් කියලා දෙනවා. මේ පියවර 3 මම දෙන පිළිවෙලට ඔයගොල්ලෝ සලකා බලන්න ඕනේ. හරිද? ඔයගොල්ලන්ට විභාගෙදී හම්බ වෙන සංයෝගය හෝ අණුවේ හෝ ද්‍රවාංක තාපාංග සංසන්දනය කරන්න ආවම මේ මම දෙන පියවර 3 හොඳේ පියවර 3 මම මේ දෙන පිළිවෙලට සලකා බලන්න. හරිද? හරි. එතකොට ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ ද්‍රවාංක තාපාංක සඳහා විශේෂයෙන්ම තාපාංකය සඳහා සහසංයුජ සංයෝගයක පවතින තාපාංකය සඳහා බලපාන ප්‍රධාන කරුණු 3ක් තියෙනවා. නැත්නම් ප්‍රධාන සාධක 3ක් තියෙනවා. හරිද? ඒ 3 ගැන මුලින්ම මම පැහැදිලි කරන්නම්. ඒ කියන්නේ ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ පොයින්ට්ස් ටික තමයි ඔයාට හම්බ වෙන අණුවේ හෝ අණු දෙකේ හෝ සංයෝග දෙකේ තාපාංකය සංසන්දනය කරනකොට ඒවායේ පවතින අන්තරාණුක ආකර්ෂණ බල වර්ගයේ වැඩිම කෙනාව හොයාගන්න. හරිද? ඒතර මතක තියාගන්න ඕන දෙයක් තමයි අන්තරාණුක ආකර්ෂණ බල වර්ගය වැඩි වෙනකොට ද්‍රවාංක තාපාංක වැඩි වෙනවා. හරිද? ද්‍රවාංක තාපාංක වැඩි වෙනවා. ඒක මම ඉස්සරහට පැහැදිලි කරන්න කොහොමද වැඩි වෙන්නේ කියලා ඉතාමත් සරලව. ඊට පස්සේ මතක තියාගන්න දෙවෙනි කාරණේ තමයි නිකන් හරි හිතන්නකෝ අන්තරාණුක ආකර්ෂණ බල වර්ගයේ සමාන දෙන්නෙක් වට සංසන්දනය කරන්න හම්බුණා. හරිද? සමාන දෙන්නෙක් සංසන්දනය කරන්න හම්බුණාට පස්සේ ඊළඟට සලකා බලන්න ඕන කරුණ තමයි ඒගොල්ලන්ගේ අණුක ස්කන්ධය බලන්න. නිකන් හරි අණුක ස්කන්ධය වැඩි වුණොත් මතක තියාගන්න ද්‍රවාංක තාපාංක අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. හරිද? අණුක ස්කන්ධය වැඩි වුණොත් ද්‍රවාංක තාපාංක වැඩි වෙනවා. ඒ වැඩි වෙන්නේ සාමාන්‍යයෙන් අණුක ස්කන්ධය වැඩි වෙනකොට ඒ අණුවේ පවතින අපකිරණ බල ප්‍රබලතාවය වැඩි වෙනවා. අපකිරණ බල ප්‍රබලතාවය වැඩි වෙනකොට අණුව ගොඩක් ප්‍රබල වෙනවා. ඒ කියන්නේ ශක්තිමත් වෙනවා. ශක්තිමත් වෙන නිසා මොකද වෙන්නේ? ද්‍රවාංක තාපාංක වැඩි වෙනවා. හරිද? නිකන් හරි හිතන්නකෝ මම මේ කියපු කරුණු දෙකම සමාන දෙන්නෙක් හම්බුණා සංසන්දනය කරන්න. ඒ කියන්නේ අන්තරාණුක ආකර්ෂණ බල වර්ගය සමානයි, අණුක ස්කන්ධයත් සමානයි. ඒ කියන්නේ අණුක ස්කන්ධය ආසන්න වශයෙන් සමානයි. හරිද? දැන් මාර ප්‍රශ්නයක් දැන් කොහොමද? ද්‍රවාංක තාපාංක වැඩි කෙනා දැන් කොහොමද හොයාගන්නේ? හරිද? දැන් ඔය වගේ ප්‍රශ්න එනවා ළමයිට. හරිද? මේ කරුණු දෙකම සමානයි දැන් හොයාගන්න බෑ දැන් වැඩි කෙනා කොහොමද හොයාගන්නේ කියලා. ඒ හොයාගන්න අනිත් විදිහ තමයි ඔයා බලන්න අණුවේ ව්‍යුහ ස්වභාවය. මේක ගොඩක් ගුරුවරු කියලා දෙන්නේ නැහැ හොඳේ. අණුවේ ව්‍යුහ ස්වභාවය දිහා බලන්න. අණුවේ ව්‍යුහ ස්වභාවය කියන්නේ අණුව රේඛීයද ශාකණය වෙච්ච අණුවක්ද කියලා ඔයා බලන්න. හරිද? මතක තියාගන්න ඕනේ පොයින්ට් එක තමයි අණුව රේඛීය නම් හරිද? අණුව රේඛීය නම් එයාගේ ද්‍රවාංක තාපාංක අනිවාර්යෙන් වැඩි. හරිද? ඒකට හේතුව තමයි අණුව රේඛීය වෙනකොට ඒ අණුවේ ස්තර අණු අතර ගැටෙන පුෂ්ටික ශේෂ්ඨඵලය වැඩි වෙනවා. අණු අතර ගැටෙන පුෂ්ටික ශේෂ්ඨඵලය වැඩි වෙනවනේ. අණු අතර ගැටෙන පුෂ්ටික ශේෂ්ඨඵලය වැඩි වෙනකොට අණු අතර ඇති වෙන අපකිරණ බල ප්‍රමාණය වැඩි වෙනවා. තේරෙනවද? අණු හොඳට ගැටෙනකොට අණු අතර ඇති වෙන අපකිරණ බල ප්‍රමාණය වැඩි වෙනවා. හරිද? ඒ ප්‍රමාණය වැඩි වීම නිසා සමස්ත අණුවේ හරිද? ඒ සමස්තම අණුවේ තියෙන අපකිරණ බල ප්‍රබලතාවයේ වැඩිවීම නිසා මොකද වෙන්නේ? ද්‍රවාංක තාපාංක වැඩි වෙනවා. හරිද? දැනගන්න ඕන පොයින්ට් එක තමයි අණුව රේඛීය නම් අනිවාර්යයෙන්ම ද්‍රවාංක තාපාංක වැඩි වෙනවා. ඒකෙම අනිත් පැත්ත ශාකණය වෙච්ච අණුවක් නම් මොකද වෙන්නේ? ද්‍රවාංක තාපාංක අඩු වෙනවා. ඒකට හේතුව තමයි අණු අතර ගැටෙන පුෂ්ටික ශේෂ්ඨඵලය අඩුයි. අණුව ශාකණය වෙනකොට. එතකොට මොකද වෙන්නේ? ද්‍රවාංක තාපාංක අඩු වෙනවා.
හරිද? ඔන්න කරුණු තුන. ඔයාට ඉතාමත් සරලව ද්‍රවාංක තාපාංක හොයාගන්න පුළුවන් මම මේ කියලා දුන්න කරුණු තුන සලකලා. හරිද? ඊට පිටින් වෙන මුකුත් ඕනේ නැහැ. මේ කරුණු තුන සලකලා ඔයාට වැඩේ කරගන්න පුළුවන්. සහ ඒ විභාග ප්‍රශ්නෙට ඉතාමත් පහසුවෙන් පිළිතුරු සපය ගන්න පුළුවන්. හරිද? මම මේකට පොඩි උදාහරණයක් දෙන්නද? අපි පන්තියේදී ගොඩක් මම හැමතිස්සෙම වගේ කියන එක උදාහරණයක්. දරමිටියක් බැඳලා තියෙනවා නම් මේක හොඳට තේරෙනවා. හරිද? මම අපේ ළමයිට ගොඩක්ම කියන දෙයක් තමයි මේ පොතපතේ වැඩ විතරක් හරියන්නේ නැහැ. ඒලවල කරන කාලේ අනිවාර්යයෙන්ම ගෙදරින් එළියට බහැලා වැඩ කරන්න ඕනේ. හරිද? අඩුම ගානේ දරමිටියක් හරි බැඳලා තියෙන්න ඕනේ. අඩුම ගානේ ගහක් කපපු අතු ටිකක් හරි එකට තියලා බඳින්න ඕනේ. එහෙන් බැඳලා පුරුද්දක් තියෙන්න ඕනේ. එහෙම පුරුද්ද තියෙන ළමයෙක්ගෙන් මම අහනවා දැන් ගහක අතු ටිකක් කැපුවා කියලා හිතන්නකෝ. ඔය අතු ටිකේ දැන් අතු ටිකේ දැන් වටේ තියෙන අතු ටිකත් ගානට කපලා හරිද? අර රේඛීය විදියට අතු ටික නිකන් අරගෙන ඒ ටික එකට තියලා තදින් බඳින එකද ලේසි? නැත්නම් හොඳට තදට බඳින්න පුළුවන් වෙන්නේ එහෙම එකක්ද? නැත්නම් කෙලින්ම අර කපපු පොඩි අතු ටික එහෙමම අරගෙන ඒ කියන්නේ අර ශාකණය වෙච්ච අතු කෑලිත් තියෙන. හොඳේ ශාකණය වෙච්ච අතු කෑලිත් තියෙන අතු ටික ඔක්කොම එකට තියලා බඳින එකද ලේසි නැත්නම් අනිත් එකද ලේසි? මොකද ලේසිම කරන්නේ. ශක්තිමත්ව බඳින්න පුළුවන්. හොඳ තදට බඳින්න පුළුවන් වෙන්නේ මොන එකද? හරිම සරලයි. එතකොට ඔක කරලා තියෙන ළමෙක් ටක් ගාලා දන්නා මොකද්ද ලේසිම ක්‍රමේ? අර අතු ටික ඔක්කොම ගානට කපාගත්තු ටික තමයි ලේසියෙන් අපිට බැඳ ගන්න පුළුවන් වෙන්නේ. නේ? තදට බැඳ ගන්න පුළුවන් වෙන්නේ. මේකේ තියෙන කේස් එක මොකද්ද? මේක අත්දැකීම තියෙන එක්කෙනා දන්නවා. හරිද? ඒ කියන්නේ අර ශාකණය වෙච්ච අතු කෑලිත් එක්ක එහෙම්මම ගොඩ ගහලා අපි බඳින්න හැදුවම බඳින්න අමාරුයි. ඇයි මොකද වෙන්නේ? තද කළ බඳින්න හදනකොට අරගෙන ස්ප්‍රින් එකක් වගේ උඩට එනවා. හරිද? ඊට පස්සේ ආයි තද කළ බඳිනවා ආයි උඩට එනවා. හරිද? ඒක අත්දැකීම් තියෙන එක්කෙනා දන්න. හරිද? ඊට පස්සේ මොකද කරන්නේ? අර අතු උඩ නැගගෙන පාගගෙන ඩම් එක දාලා තමයි කොහොම හරි අතු ටික බැඳගන්නේ. හරිද? ඒ අත්දැකීම තියෙන කෙනාට තේරෙනවා. එතකොට ඒ අත්දැකීම තියෙන එක්කෙනාට මේක ඉතාමත් සරලව පැහැදිලි වෙනවා. තේරෙනවද? එතකොට ඒ ළමයා දන්නවා අතු ටික හොඳට ගැටෙන්නේ මොකේදීද කියලා දන්නවනේ. තේරෙනවද? අතු ටික හොඳට ගැටෙන්නේ මොන අවස්ථාවේදී කියන එක පැහැදිලි. හරිද? ඒක තමයි හොඳම උදාහරණය. ඉතින් මේ මම හැමතිස්සම කියන සාමාන්‍යයෙන් ඒ කියන්නේ සයන්ස් කියන්නේ ස්වභාව ධර්මයේ තියෙන දේවල් තමයි අපි මේ ඉගෙන ගන්න. හරිද? ඒකයි ඔයගලන්ට කියන්නේ එළියට බහැලා වැඩකරනද ඒ වැඩ කරන එකේ මොලේ වර්ධනය වෙනවා. හරිද? ඉතින් ගුරුවරු විදියට අපේ වගකීම තමයි ඒ ස්වභාව ධර්මයේ තියෙන විෂය කරුණු විෂයානුකූලව ඔයගලන්ට කියලා දෙන එක. හරිද? සාමාන්‍ය මගේ ක්ලාස් එකේ එහෙම තමයි සිද්ධ වෙන්නේ. ඔයත් කල්පනා කරලා බලන්න ඔයා යන කෙමිස්ට්‍රි ක්ලාස් එකේ එහෙමද කියලා. හරිද? නිකන් පොතපතේ නෝට් එක විතරක් වැඩක් නැහැ. හරිද? හරි. ওই විදිහට තමයි අපේ කෙටිකමේ ගැන කියලා දෙන්න තියෙන්නේ. මෙන්න මේක ගැන අන්තරාණුක ආකර්ෂණ බල වර්ගය ගැන. හරිද? අන්තරාණුක ආකර්ෂණ බල වර්ගය හොයාගන්න පුළුවන් ඉතාමත් ලේසිම කෙටිකමයක් ගැන මම ඕගලන්ට කියලා දීලා තියෙනවා. එක වීඩියෝ එකකින් ඒ වීඩියෝ එක තාම බලලා නැත්නම් මම පල්හැ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්නම්. ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ එක බලන්න. ගොඩක් කට්ටිය අතර ජනප්‍රිය වෙච්ච වීඩියෝ එකක්. හරිද? ඉතාමත් සරලව සහ කවුරුත් කියා නොදෙන කෙටිකමකින් මම කියලා දෙනවා. අණු වල පවතින අන්තරාණුක ආකර්ෂණ බල වර්ගය හොයාගන්න විදිය. හරිද? ඒක ගැන පැහැදිලිනේ. ඊට පස්සේ මේක ගැනත් මම පැහැදිලි කරානේ. අණුක ස්කන්ධය වැඩි වෙනකොට ඇත්තටම මේකේ සිද්ධ වෙන්නේ මොකක්ද දන්නවද? අණුව විශාල වෙන දැන් අණුක ස්කන්ධය වැඩි වෙනවා කියන්නේ අණුව විශාල වෙනවනේ. හරිද? අණුව විශාල වෙන්න මේ අණුවේ තියෙන ඉලෙක්ට්‍රෝන ඝනත්වය ලොකු වෙනවා. ඉලෙක්ට්‍රෝන ඝනත්වය ලොකු වෙනකොට මෙයාගේ හැඩය අපිට ටක් ගාලා වෙනස් කරන්න පුළුවන්. අපි කියනවා ඉක්මනින් මෙයාව ප්‍රේරණය කරන්න පුළුවන්. උදාහරණය තමයි සබන් බෝලේ. කට්ටිය සබන් බෝල පුම්බලා ඇතිනේ. සබන් බෝලේ ලොකු වෙන්න නේ ඒගොල්ලන්ගේ හැඩය ඉක්මනින්ම වෙනස් වෙන්නේ. අර පොඩි හුලඟට උනත් ටක් ගාලා හැඩය වෙනස් වෙන ලොකු සබන් බෝලයක් න ะ දැකලා ඇතිනේ. සබන් බෝල පුම්බපු කට්ටිය දැකලා තියෙනවා. හරිද? එතකොට අපි කියන ඉක්මනින් ප්‍රේරණය කරන්න පුළුවන්. ඒ කියන්නේ හැඩය අර ඉලෙක්ට්‍රෝන ඝනත්වයේ හැඩය ඉක්මනින් වෙනස් කරන්න පුළුවන්. අන්න ඒක නිසා මොකද වෙන්නේ? අණුව විශාල වෙන්න අණුවේ ඇති වෙන ඒ කියන්නේ අණුව ප්‍රේරණය වීමේ හැකියාව වැඩි වෙනවා. අණුව ප්‍රේරණය වීමේ හැකියාව වැඩි වෙනවා කියන්නේ අණුවේ පවතින ප්‍රේරිත දීද්‍රවයේ ප්‍රබලතාවය වැඩි වෙනවා. ප්‍රේරිත දීද්‍රවයේ ප්‍රබලතාවය වැඩි වෙනවා කියන්නේ ඒ වගේම තවත් අණුවක් එක්ක ඇති වෙන ප්‍රේරිත දීද්‍රව ආකර්ෂණ බලයේ ප්‍රබලතාවය වැඩි වෙනවා. ඒ කියන්නේ අපකිරණ බල ප්‍රබලතාවය වැඩි වෙනවා. ඒ කියන්නේ
අණු දෙක අප කියන බල ප්‍රබලතාවය වැඩි වෙනවා කියන්නේ අණු දෙක ශක්තිමත්ව බැඳිලා තියෙනවා හොඳට. අණු දෙකක් ශක්තිමත්ව බැඳිලා තියෙනවා නම් ඒ අණුව අතර පවතින ආකර්ෂණ බල වර්ගයේ බිඳ හෙලන්න ගොඩක් අමාරුයිනේ. බිඳ හෙලන්න ඕනෙම නම් අපි ලොකු ශක්තියක් දෙන්න ඕනේ. තේරෙනවද? අර ලොකු බැඳීමකදී දෙදෙනෙක් අතර තියෙන ලොකු බැඳීමක් කඩන්න ඕනේ නම් අපි ලොකු වෑයමක් දරන්න එපා නේ. ඒක ඔය අත්දැකීම් තියෙන කට්ටිය දන්නේ. හරිද? ලොකු වෑයමක් දරන්න ඕනේ. හරිද? ඒ ලොකු වෑයමක් දරන්න ඕනේ. එතකොට ඒකට අපි වැය කරන්න ඕනේ ශක්තිය වැඩි. වැය කරන්න ඕනේ ශක්තිය කියන්නේ දැන් මෙතනදී අපි ශක්තිය දෙන්නේ කොහොමද? රත් කරලා. රත් කරනවා කියන්නේ ලොකු උෂ්ණත්වයක රත් කරන්න ඕනේ. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ද්‍රවාංක තාපාංක වැඩි. ලොකු උෂ්ණත්වයක රත් කරන්න ඕනේ කියන ද්‍රවාංක තාපාංක වැඩි. හරිම සරලයි. ඔන්න ওই විදිහට ඉතාලම සරලව තේරුම් ගන්න හොඳේ. ඔක තමයි සරල කතාව. සහ මේක තමයි කෙටිම ක්‍රමය. සහ මේ කරුණු තුන අනිවාර්යෙන් මතක තියාගන්න. හරිද? ඉතින් ඔයගොල්ලන්ට තව මොනවා හරි දැනගන්න ඕන නම් සහ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. සාමාන්‍ය සතියකට සැරයක් වගේ අනිවාර්යෙන් ඔයගොල්ලන්ට මම වීඩියෝ එකක් දාන්නම්. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා තියාගන්න. සහ යාළුවන්ටත් අවශ්‍ය නම් වීඩියෝ එක අනිවාර්යෙන්ම share කරන්න. හරිද? හරි. එහෙනම් හොඳට වැටි කරගන්න ළමයිනේ. හැමෝටම බුස්සරණයි. good luck.